ලංකාවේ ලස්සන තැන් ගැන හොය යන අපිට හම්බුන තවත් ලස්සන ස්ථානයක් ගැන තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ තමයි දඹාන ආදිවාසී කෞතුකාගාරය. ශ්‍රී ලංකාවේ ආදිවාසී ජනතාවගේ අනන්‍යතාවය හා අතීතයේ ආදිවාසී ජනයාගේ ජන ජීවිතයේ විකාශනය පිළිබඳ දඹානයේ ඉදිකිරීම ලැබූ ආදිවාසී කෞතුකාගාරය ප්‍රතිසංස්කරණය කිරීමට ජාතික උරුමයන් පිළිබඳ අමාත්‍ය ආචාර්ය ජගත් බාලසූරිය මහතාගේ උපදෙස් පරිදි ජාතික උරුමයන් පිළිබඳ අමාත්‍යාංශය හා ජාතික කෞතුකාගාර දෙපාර්තමේන්තුව ඒකාබද්ධව කටයුතු කරමින් ආදිවාසී කෞතුකාගාරය, ආදිවාසී ජන උරුම කෞතුකාගාරය යන නමින් ප්‍රතිසංස්කරණය කරනු ලැබීය. ආදිවාසී කෞතුකාගාරයේ සිදු කරන ලද ප්‍රතිසංස්කරණ කටයුතුවල පළමු අදියර වශයෙන් මහල පිළිසකර කිරීමේ කටයුතු අවසන් කළ අතර ඊට අමතරව වැඩි නායක ඇත්තන්ගේ ඉල්ලීමක් අනුව සූර්ය කෝෂ පද්ධතියක් හා විදුලි උත්පාදන යන්ත්‍රයක් ලබා දීමට කටයුතු යොදන ලදී. මෙහිදී මෙම කෞතුකාගාරයේ ප්‍රතිසංස්කරණයෙන් පසුව වැඩි ජනයාගේ ජීවන තත්ත්වය දියුණු කිරීමේ අරමුණින් ඔවුන්ගේ එදිනෙදා ක්‍රියාකාරකම් පිළිබඳ අවබෝධයක් ලබාගත හැකි වන අයුරින් ප්‍රතිසංස්කරණ කටයුතු සිදු කිරීමට පියවර ගත්තේය. උදාහරණ ලෙස ගතහොත් ආවේනික ආහාර පාන සැකසීම, වැඩයම් කිරීම, ආවේනික නර්තන ආදී නරඹන්නන් හට දැක බලා ගත හැකි වන පරිදි ඉදිරිපත් කිරීමේ වැඩපිළිවෙලක් මෙම පරිශ්‍රය තුළ සකසනු ලැබීය. ශීඝ්‍රයෙන් වෙනස් වන සමාජ තත්ත්වයන් සමග ආදිවාසී ජන කොටස්ක වෙනස්කම් වලට භාජනය වන බැවින් ඔවුන්ගේ අනන්‍යතාව ආරක්ෂා කිරීම හා ඒ පිළිබඳව මහජනතාව දැනුවත් කිරීම හා ඔවුන් පිළිබඳ පර්යේෂණ කිරීමට අවස්ථාව සලසා දීම ආදී අරමුණු මුල්කොටගෙන කෞතුකාගාර පිළිතුරීම ලෝක ආදිවාසී ජනයා ජීවත් වන බොහෝ රටවල දක්නට ලැබෙන ප්‍රවණතාවකි. මේ වන විට විවිධ හේතුන් නිසා ශ්‍රී ලංකාවේ ආදිවාසී ජනතාව සීමිත දින්කඩකට කොටු වී සිටිති. ඔවුන්ගේ සාම්ප්‍රදායික ඇපීම් ක්‍රම, ජීවන රටාව, සංස්කෘතික අංග, සමාජ තත්ත්වයද ශීඝ්‍රයෙන් වෙනස් වෙමින් පවතී. මෙම තත්ත්වයෙන් ලංකාවේ ආදිවාසී ජන කොටස් ආරක්ෂා කර ගැනීම, ඔවුන්ගේ ආවේනික ලක්ෂණ රැක ගනිමින් එය ජීවන මාර්ගයක් ලෙස සකස් කර ගැනීමට ඉඩ සලසා එමගින් ඔවුන්ගේ ජීවන මට්ටම නංවාලීම සහ නරඹන්නන්ට දැනුම හා ආශ්වාදය ලබා දීම. මෙරට ආදිවාසීන් පිළිබඳ අධ්‍යයනය කිරීමට අවස්ථාව ලබා දීමේ අරමුණ ඇතිව ජන උරුම කේන්ද්‍රයට නව අරුතක් ලබා දීමට ජාතික උරුමයන් පිළිබඳ අමාත්‍යාංශය මගින් ජන උරුම කෞතුකාගාරය නවීකරණය කිරීමට පියවර ගෙන ඇත. මෙම කෞතුකාගාරය නැගිලි 7කින් සමන්විත වේ. ලංකාවේ ප්‍රාගෛතිහාසික යුග මානවයාගේ සිට අද දක්වා මානව ක්‍රියාකාරකම්, පරිණාමය වූ ආකාරය, ඔවුන්ගේ විශ්වාස, ජීවන රටාව, වාසස්ථාන හා ඇඳුම් පැළඳුම්, ආහාර සොයාගත් ආකාරය, ආයුධ තාක්ෂණය, නීතිය වැදි නායක තිසාහාමිගේ ජීවන කරතුරු ඇතුළත් වෙනම නැගිලියක්ද සමගින් මෙම නැගිලි සකස් කර තිබේ. පියවර කිහිපයකින් සැකසීමට සැලසුම් කරනු ලැබූ මේ 2015 වසරේ සමස්ත කෞතුකාගාරයේම සියලු වැඩකටයුතු අවසන් කිරීමට සැලසුම් සකස් කොට අවසානයේ ඉතා අලංකාර ආදිවාසී ජන උරුම කෞතුකාගාරය රටට දායාද කරන්නට විය.